රාජපක්ෂලා නිසා තමයි අද අපි හුසුම ගන්නෙ. රාජපක්ෂලා නිසා තමයි මේ රට දෙකට කැඩෙන්නේ නැතුව තියෙන්නේ. රාජපක්ෂලා හිටියේ නැත්නම් අර ඊශ්‍රායලයේ මේ පලස්තීනයේ වගේ ගාසා තීරයට වෙච්ච වැඩේ මෙහි ජීවත් වෙන අයට වෙනවා. ඒ වගේම ඔය කතා කරන ඔක්කොම කෝට්ටුවෙන් ඡන්දෙ දෙලා පාර්ලිමේන්තුවට ගියාය. ඒගොල්ලෝ අමතක කරාට අපිට අමතක කරන්නවත් මේ රටේ ජනතාව අමතක කරන්නෙත් නැහැ. කෝට්ටුව නැතුව කාටවත් ආණ්ඩුවක් හදන්න බැහැ කියන එක මම පැහැදිලිව ප්‍රකාශ කරනවා. අපි තාම ජනාධිපති අපේක්ෂක ගැන කතා කරේ නැහැ. තම සහයෝගයෙන් අපි කටයුතු කරනවා ජනාධිපතිතුමත් එක්ක. එතුමා ජනාධිපති උනායි අපේක්ෂක උනායි කියලා අපිට කිසිම ගැටලුවක් නැහැ. අපි සහයෝගය එහෙම උනා හැටියේ පක්ෂයක් හැටියට තීන්දුව ගත්තම අපි සම්පූර්ණ සහයෝගය එතුමාට දෙනවා. රජිත් ප්‍රේමදාස මහත්තයා ඇවිල්ලා අනේ පිටු සිටාන වගේ බෙදනවනේ. රජිත් ප්‍රේමදාස මීට කලින් කිව්වේ මම බෙදන හැටි අහන්න එපා. ඉතින් අපි ඇහුවෙත් නැහැ කියලා. හැබැයි එයාගේම පක්ෂ සභාපති සරත්වංශක මහත්තයාම රජි ගැලෙව්වා. අපි කල්පනා කරා දැන් මේ රජිත් ප්‍රේමදාස වෙලේ ස්කෝල් වලට ඇවිල්ලා බස් බෙදනෝ පරිගණක දෙනෝ එයා කියනවා එයාගේ කවුද ඉන්න යාළුව දුන්නා කියලා. එහෙමනම් එතකොට ජනාධිපතිකමට සුදුසු මේ ප්‍රචාරයට බෙදන මිනිස්සුන්ට වඩා අර හැංගිලා ඉන්න නමවත් කියන්න අකමැති කෙනා නැද්ද කියන්නේ? ප්‍රසිද්ධියක් බලාපොරොත්තු වෙන්නම නැති කෙනා. එයා නේද වඩා හොඳ කෙනා. හැබැයි දැන් ඒගොල්ලෝ කවුද කියලා සරත් පොන්සක මහත්තයම කියනවා. සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ ගුණාගුණ කියන්නට පොන්සක මැතිතුමා සුදුසු නැහැ. සරත් පොන්සක මැතිතුමා පිළිබඳව අතවසෙම අපේ ලොකු තැකීමක් නැහැ. සරත් පොන්සක මැතිතුමා මේ තනතුරේ රැඳිලා ඉන්නේ කොළඹ දිසාධිකරණයේ වාරණාඥාවක නියෝගයේ ශක්තිය. ඒ වාරණාඥාව යම් වෙලාවක ඉවත් වුණාට පස්සේ අපි හැරිලා බලනවා එතුමා පක්ෂේ හිටියොත් විනය ක්‍රියාමාර්ග ගන්න ඕනේ. පක්ෂය ඇතුලේ නැති කෙනෙක්ට මොන විනය ක්‍රියාමාර්ගද? එතුමා ඉන්නේ වෙනම මනසක වෙනම ගේම් එකක. දැන් සජිත් ප්‍රේමදාස මැතිතුමා ජනාධිපතිකමට අඳින්න ඉස්සෙල්ලා තියෙන ප්‍රධාන ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නේ තමයි දැන් සරත් පොන්සේකා නැහැ. රාජිත් සේනාරත්න මහත්තයා නැහැ. කුමාර වෙල්ගම් මහත්තයලා නැහැ. පාට්ලි චම්පක රණවකලා නැහැ. ඒ කියන්නේ 20කට වැඩි සංඛ්‍යාවක් සජිත් ප්‍රේමදාස මැතිතුමාගෙන් එළියට එනෝ කියන්නේ පක්ෂෙක හිතාගන්නකො කොහොමද තත්ත්වය කියලා. 88-89 කාලේ රටේ තිබිච්ච ට්‍රාන්ස්ෆෝමරේ පොදු ප්‍රවාහණයට තිබිච්ච බස් එක ගිනි තිබ්බනම් ගෝවිජන සේවා මධ්‍යස්ථානයේට ගිනි තිබ්බනම් මං කියන්නේ කොහොමද එවැනි කණ්ඩායමක් මේ රටට ලොකු දායකත්වයක් දීලා තින්නේ කියන එකයි අහන්නේ.